ඉතින් අයිබෝන් සියලු දෙනාටම ඔයාගේ Fiverr account එකේ මෙන්න මේ වගේ message එකක් එනවා. ඔයාගේ identity verify කරන්න. ඉතින් ඔයාට අවශ්‍ය වෙනවා මම passport එක එහෙම නැත්නම් driving license එක ඔයාගේ mobile phone එක. හරිද? ඉතින් මේ කියන driving license එක passport මේ දෙකෙන් එකක් අනිවාර්යෙන් ඔයාට අවශ්‍යයි. ඉතින් මම mobile phone එක ගන්නවා. mobile phone එකේ Fiverr app එක open කරගන්නවා. හරිද? හරි මම Fiverr app එක open කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ message එකක් ඔයාලට verify කරගන්න කියලා message එකක් ඇවිල්ලා තියෙන notification එකක් තියෙනවා ඔයාගේ selling continue කරන්න. ඉතින් මම click කරනවා ඒ notification එක. හරි ඊට පස්සේ වෙනම browser එකකින් ඔයාලට open වෙනවා Fiverr login එකක් ඉල්ලනවා. ඊට පස්සේ මම මගේ Fiverr account එකට මම log වෙනවා. මගේ username password type කරලා. හරි. ඉතින් හරි simple step ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මේ තමයි security එක. හරි. ඉතින් ඔන්න මෙන්න මේ වගේ verify your identity or display එකක් දාලා ගන්න පුළුවන්. verify ID. හරිද? මම click කරනවා green button එක. හරි ඔයාලා දැන් option දෙකක් ඇවිල්ලා තියෙනවා passport driving license. මගේ ළඟ තියෙන දැන් driving license එක. හරිද? මම next කරනවා. හරි දැන් ඔයාලට මෙන්න මේ cam එක ඔයාලට on කරගෙන පුළුවන්. දැන් ඔයාලට ඔයාගේ driving license එක එහෙම නැත්නම් passport එකේ ඔයාගේ details තියෙන පැත්ත photo එකක් සබ්මිට් කරන්න පුළුවන්. හරි මම මෙතනදී ඔයාලට මම පෙන්නන මම කරන ස්ටෙප් ටිකත් එක්ක ඉතින් මම මේක ඉතා පැහැදිලි ෆොටෝ එකක් මේකට ගන්න ඕන නිසා මම සුදු ෂීට් එකක් තියලා ඒක උඩ තමයි මම ඉමේජ් එක ගන්නෙ. ගොඩක් දුරට මේ ලයිසන් එක වයි ගන්න ඕන නම් මේ අර මේ පොඩි ෂයින් එකක් මේ ෂයින් එක පොඩි ෂයින් යන්නේ ලොකු ෂයින් එකක් තියෙනවා. ඉතින් ඒ ෂයින් එකත් එක්ක ඔයාගේ අර තියෙන ටෙක්ස්ට් අපැහැදිලි වෙන්න පුළුවන්. ඒ නිසා මේ පොඩ්ඩක් ඒ ගැන සැලකිලිමත් වෙලා පොඩ්ඩක් ෂයින් එක නැති ඉමේජ් එකක් ගන්න බලන්න. ගොඩක් දුරට ඩේ ලයිට් ඉමේජස් වගේ ගන්න මම ගොඩක් දුරට මේ කාමරයක් ඇතුලේ මේ කරන නිසා මේ ටිකක් මම පොඩ්ඩක් ටයිම් එකක් ගන්න. ඉතින් ඒ ගැන පොඩ්ඩක් බලලා හොඳට ටෙක්ස්ට් පේන්න ඕන. හරිද? ඩ්‍රයිවිං ලයිසන්ස් එකේ වගේ නම. හරි දැන් මගේ එකේ බලන්න ෂයින් එකක් නැහැ. මම next කරා. ඊට පස්සේ ඊළඟ ඔප්ෂන් එකේ ඉන්නේ selfie එකක්. ඔයාගේ selfie එකක් ඔයා ගන්න. එතනත් ඔයා cam එක on කරලා මම මගේ selfie එකක් ගන්න. මම පැහැදිලි selfie එකක් එතනදිත් ගන්න. ගොඩක් background එක details අඩු තැනකදී මම බිත්තියක් මගේ පිටිපස්සේ නම් තියෙන බිත්තියක් තියෙන. ඉතින් ඒ නිසා details මොකුත් නැහැ. මගේ හරියටම මූණයි ටික පේන නිසා හොඳට අඳුර ගන්න පුළුවන්. ඉතින් මම submit කරනවා. එතකොට image එකයි දැන් අපිට බලා ගන්න පුළුවන්. image එකයි driving license මේ images දෙකම upload වෙනවා. ටික වෙලා time එකක් ගන්නවා ඒකට. හරි ඇත්තටම මේක තප්පු විනාඩි ගානක් තප්පර ගානක් යන වැඩක්. ඉතින් හරි සිම්පල්. හරි මගේ සබ්මිට් වුණා. හරිද? හරි මට දැන් බලා ගන්න පුළුවන් මොනවද මගේ app එකේ මොනවද notification තියෙන්නේ කියලා. ඒක වැඩේ සිද්ධ වුණාද නැද්ද කියලා. හරි මගේ ID verify. ඉතින් තප්පර ගානක් වගේ විනාඩි උපරිම 10ක් වගේ යන්නේ නැති ඕන මේ වැඩ ටිකට මට කරගන්න. ඉතින් හරි සිම්පල් දෙයක්. ඉතින් මම ප්‍රනීත් කාවේතත් සර graphic temple YouTube channel එකෙන් සියලු දෙනාටම ජය වේවා.